abstain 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 කියන්නේ වලකනවා ඉවත් වෙනවා පුරුද්දකින් මිදෙනවා A B J E C T abject abject කියන්නේ පහත් නීච නින්දිත අදම නීචයා අදමයා පහත් තත්ත්වයලා සලකනු ලබන්න A B J E C T L Y abjectly abjectly කියන්නේ නින්දිත භාවය අදම ලෙස පහත් අයුරින් A B O M I N A T I O N abomination abomination කියන්නේ අතිශයින් වෛර කිරීම පිළිකුල් කිරීම